සුබ දවසක් මගේ ආදරණීය දූලා පුතාලට. අද දවසේදී අපේ පොඩිත්තු වෙනුවෙන් අරගෙන ආවේ ෆැමිලි මෙම්බර්ස් එහෙම නැත්නම් ඔයාලගේ පවුලේ සමාජිකයින් ගැන කියලා දෙන්න. අපි එකට කියනවා කුටුම්බ අන්කතවර්කල් කියලා දෙමළෙන්. එහෙනම් අපි බලමු කොහොමද අපේ පවුලේ කට්ටියව අඳුරගන්නේ කියලා. කවුද අපේ පවුලේ පළවෙනි සමාජිකයා? අම්මා. අම්මා. Mother. M-O-T-H-E-R. Mother. Amma. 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 අපි ආදරේ නේද අපට? දෙවනි සමාජිකයා හැටියට ඉන්නේ කවුද? තාත්තා. තාත්තා. Father. F-A-T-H-E-R. Father. Appa. Appa. තාත්තට ආදරේ නේද ඔයාලා? සීයා. Grandfather. G-R-A-N-D. Grandfather. F-A-T-H-E-R. Grandfather. Tata. Tata. මේ ඉන්නේ අපේ සීයා. සීයාත් ඉන්නව නේද? ආච්චි. Archie. Grandmother. G-R-A-N-D. Grandmother. M-O-T-H-E-R. Grandmother. Party. Party. මේ ඉන්නේ අපේ ආච්චි. අයියා. අයියා. Elder brother. E-L-D-E-R. Elder. B-R-O-T-H-E-R. Brother. Elder brother. Annan. Annan. අයියා. මේ ඉන්නේ අපේ අයියා. අක්කා. අක්කා. Elder sister. E-L-D-E-R. Elder. S-I-S-T-E-R. Sister. Elder sister. Akka. Akka. මේ ඉන්නේ අක්කා. මල්ලි. Malli. Younger brother.
Y O U N G E R younger. B R O T H E R brother, younger brother. Thambi, Thambi. Ta B Thambi. Malli, මේ ඉන්නේ මල්ලි. Nangi, na gi, Nangi. Younger sister, younger sister. Y O U N G E R younger. S I S T E R sister, younger sister. Tange, Tange. Ta hey, Tange. Nangi, මේ ඉන්නේ නංගි. Nanda, Nanda. Nä da, Nanda. Aunt, Aunt. A U N T aunt. Auntie, auntie. A utte, atte. Nanda, Nanda. Mama, Mama. Ma, Ma, Mama. Uncle, Uncle. U N C L E uncle. Mama, Mama. Ma, Ma, Mama. Uncle, Mama. Puta, Puta. Puta, Puta. Son, Son. S O N son. Mahan, Mahan. Ma K Mahan. මේ අපේ පවුලේ පුතා. පුතා. දුව, දුව. දුව, දුව. Daughter, daughter. D A U G H T E R daughter. Mahal, Mahal. Ma H L Mahal. Duwa, Duwa. එහෙනම් පුංචි දුවේ පුතේ අද දවසේදී අපි පවුලේ සමාජිකයින්ට ඉංග්‍රීසියෙන් සහ දෙමළෙන් කියන්නේ කොහොමද කියලා තමයි කතා කරේ. ඊළඟ දවසේ තවත් පුංචි මාතෘකාවකට අදාළව ඔයාලට සිංහලෙන් දෙමළෙන් ඉංග්‍රීසියෙන් වචන පාවිච්චි කරන්නේ කොහොමද කියලා දෙන්න බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා සුබ දවසක්.